Hello hello guys, ඉතින් අද අපි ඇවිල්ලා ඉන්නේ අමුතුම ට්‍රැවල් ව්ලොග් එකකට. ඉතින් අද අපිත් එක්ක සතුත් ඉන්නවා. අපි අද යන්න හදන්නේ හොල්මන්දොලේ. ඔන්න ඉතින් අපි මේ පාරේ තමයි යන්නේ. ඔයගොල්ලන්ට පේන ඇති පාර. ඉතින් අද ඔයගොල්ලන්ගේ අපි ඉතින් ඔයගොල්ලන්ගේ වැඩිදුර සතුටු උදෙසාම සෙල්ෆි ස්ටික් එකක් ගත්තා. අපිට පාරම සතුටුයි ඉතින්. අපේ සතුත් ඉන්නවා. ඉතින් අපි යන්. ඉතින් ගයිස් අද අපි යන්න හදන්නේ අන්න අර පැත්තේ තියෙන හොල්මන් දොලකට. ඉතින් කට්ටිය කියනවා ඉස්සර ඒකේ ඇත්තම කතාව මේ හොරෙක් හැංගිලා හිටියලු ඒ මේ දොලේ ගොරක ගහක. එයා පොලිසිය වැඩ දීලා මැරුවලු. එයාගේ ආත්මය ඒකේ සැරිසරනවලු. ඉතින් කොහොමද දන්නේ නැහැ. ඉතින් අද හොඳටම වැස්සා. ඔයගොල්ලන්ට පේනවා ඉතින් පාරේම හොඳටම තෙමිලා තියෙනවා. සැරින් සැරේ වැස්සා. ඉතින් අද අපි නිවාඩු දවසක් හින්දා අද අපි යන්න හදන්නේ හොල්මන් දොළ දිගේ. බයි යා. ඉතින් යාළුවනේ වැස්ස පේන ඇති ඔයාලට පොඩ්ඩක් යනවා. වෙලාවට අපි භවන ගෙනල්ලා. අඩේ මගේ නුවණක් අර ගියා තමයි. ඉටි කොලයකුයි ෆෝන් එක දාගන්න වතුර බෝතලයකුයි තව මොනවද ගෙනල්ලා? ඊයා. ඊයා මොකද මේ? ඇයි ගස් කපාගෙන යන්නත් එපා. ඔව් ගයිස් ගස් එකට තියෙන හොඳටම කපාගෙන තමයි යන්න වෙන්නේ අද. අද ඉතින් කූඩැල්ල විමානයක් තමයි ගයිස් වැස්සා. පායපු දවස නම් අවුලක් නෑ. එහෙනම් අපි දොළ ගාවට ගිහලා සෙට් වෙමු. ඉතින් ගයිස් අපි දොළ ගාවට ආවා. සතුත් ඉන්නවා. දැන් ඉතින් දොළ දිගේ දොළට බහින්න තමයි තියෙන්නේ. මං මුලින් බහින්න. අපේ සතු ඉස්සෙල්ලම බහිනවා. සතු බැස්සට පස්සේ ගමු. ගයිස් දැන් නම් වැස්ස පටන් ගත්තා. මේ ඔයගොල්ලන්ට පේන ඇති වහිනවා. ගයිස් ඔන්න දැන් ගයිස් සතු බහිනවා. ගයිස් ඉතින් ඔන්න සතු බැස්ස. ලොක්කු ඉන්නවද දන්නේ නෑ. සත්තු නෑ ඔක යා ගයිස් සතු ගන්න. හරි ගයිස් ඔන්න මං දොළ දිගේ යනවා පේන ඇති. ඔන්න ගයිස් මං බහින්න යන්නේ. මං කිව්වා පොටමත් දාන් ඉන්න එපා කියලා ගයිස් පේන ඇති. අර හරි ගයිස් ලස්සනයි මේ හරි මේ මගුල් වලට ඇවිල්ලා. පට්ට ඉවරයි යාළුවනේ පට්ට ගයිස් ඔන්න මං පයින් යන්නේ. යාළුවා මං පැන්න ඊට වැඩිය හොඳයි. යන් ගයිස් අපි නම් කලින් ගියා මෙන්න මෙහෙන් ගියේ. ගයිස් අද වැස්සේ ඉඳ යන්තම් වතුර හැබැයි මේ ගයිස් මේකේ දිය ඇල්ලක් එහෙම තියෙනවා පට්ට හොඳේ. බවන් පිහිය ගන්නවා වගේ දැන්. දැන් මම නම් ඕනේ. ඕනි අර කටු ගහක් තියෙනවා කපාගෙන යන්න. හරි ගයිස් ඉතින් පිහියක් ගමු අපි. වව් ගයිස් ටිකක් ලස්සනයි පේන ඇති ඔයාලට. ලස්සනයි. යා. එන්න බයින්. ඉන්න ගයිස් අපි යනවා. මේ තියෙන ගයිස් මං කොහොම කටු යනවා. වතුර උඩින් පැනලා. මේ කොටේ ටිකක් දැන් මං අඩිය දිග අරන් වැඩ. සුදෙවන් ඔය උඩින් පැන. අඩෝ මට මතක නෑ නේ බං මං ආපු විදිය. ගයිස් මේ තියෙන්නේ මං කිව්ව කටුගහ ඔයාලට පේනවා ඇති. ඔව් ගයිස් ඉතින් දැක්කනේ. මේ පේනවනේ කටුගහ. ගයිස් පේන ඇති ඔයාලට තව වහිනවා හොඳටම වහිනවා. පොඩි යන්න යනවා හොඳටම. ඔය වතුරෙන් යන්නේ. වාව් අතන පට්ට ලස්සනයි ගයිස්. ඒ බලන්න. මෙතන ලස්සනයි බං. මේ ගයිස් මේ තියෙන මං කිව්ව කටුගහ පේන ඇති කටු. කටු. ගයිස් කැපුණොත් ඉතින් ආ ස්පීඩ් යන තමයි. ඒ මේ කොහොමද බං මෙහෙ යන්නේ? අත වතුරත් වැඩි ගයිස්. ආ එන්න මේ ගයිස් මෙන්න මේකට ඔළුව මේ වුණා. බලමු බවන එන්න කොහොමද කියලා. කටු හොඳේ. ගයිස් මගේ සෙරෙප්පු කියොන්නේ ඔක්කොම ඉවරයි. මගෙත් ඉන්නවා ගයිස් පේලා තියෙ මගෙත් මේක බවන්ගෙත් අරකම තමයි. මේ මේ ඇනේ හොඳේ. අර කපා කපා. යන් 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 ඕනේ. ආ මේ මෙහෙන් යන් ගයිස්. මේ නැති ගයිස් අර ඒ පට්ට අඳුරුයි. මෙහෙන් වැස්ස එනවා. ඊ අඩු අර අතෙන්ට යමන්. පට්ට ලයින් ස්පොට් එකක් බං. යා යා. අඩු අපි ගයිස් ඔන්න එක තැනකට යනවා. මේ මොකාද බං? හලෝ හලෝ. අඳුරනවද? දන්නේ නෑ බං. Wow guys. ඒකයි. අර ගෑනිත් එක්ක බලන් ඉන්නවා. මේ කටු ගහ මහා පරිමාණ කටු ගහක් ගයිස්, පේනවද ලස්සන? පේනවද ගයිස් ලස්සන එක? ගයිස් පොඩි වැස්සකුත් වහිනවා. සැලෙන්නේ නෑ ඉතින් අපි. ඒ ඉස්ස ඉස්ස. ඉස්සුවා ගයිස්. සැලෙන්නේ නෑ ඉතින් අපි යන්. ගයිස් නෑ නිකන් නුවර එළිය වගේ ඇත්තෙන්ම කිව්වොත්. ඉතින් හරි යාළුවනේ අර අපි බලන් එනවා. ඉතින් අපි තව ටිකක් උඩට ගිහලා කියන්නම් මේ වැස්සත් වගේ පේන ඇති ඔයාලට. අපි තව ටිකක් උඩට ගිහලා කියන්නම්. ගයිස් අපි හෙවණ තියෙන තැනකට යන්න ඕන ඉක්මනට වහින්න කලින්. යා වහිනවා ගයිස්. අපි තව ටිකකින් හම්බෙමු. ගයිස් ඉතින් අපිට මෙතන හිතා ගන්න බැරි විදිහට අපේ සෙල්ෆි ස්ටික් එකේ මේ රිමෝට් එක වැන්නා. අපි සෑහෙන්න බය වුණා. හැබැයි ඒක වෝටර්ප්‍රූෆ් හින්දා වැඩ කරා. ඉතින් ගයිස් අපිට අර වෙලාවේදී හිතා ගන්න බැරි විදිහට වැස්සා. ඒක නිසා අපි ෆෝන් එකට කවර් එකක් දාගත්තා. ඉතින් ගයිස් ඔන්න ආයේ වැස්ස පටන් ගත්තා. විශ්සනා මෙහෙ. අල කරුමයක් ගයිස් වැස්සත් එක්ක අම්මගේ දැන් හොඳටම වහිනවා බං. ගයිස් ඔයාලා පේන හැටි අර හොඳටම වහිනවා. ඔයාලා අපි මෙතන වාඩි වෙන තැනක් හදා ගන්න ඕනේ. ගයිස් අපි දැන් වැස්ස නවතිනවා ඉන්නේ නෑ. ඔත්තන මේ මෙහෙ මේ දොලේ එකපාරට වතුර වැඩි වෙනවා බං. ගයිස් මේ උඩ දිය ඇල්ලක් තියෙනවා. උඩින් වැස්ස ගමන්ම මේ එකපාරට වතුර වැඩි වෙනවා. දැන් නම් වතුර වැඩිද බං? දැන් අපි ඉන්න තැනක් හදා ගන්න ඕනේ. බෑග් එක තියාගන්නත් ඕනේ. කෑව බං. මේ මොකද්ද කෑව බං? මේ ගෙඩියකුත් දාලා බං. මේ සිරාවම. ඔය නම් පොඩි මොකක් හරි සතෙක් එන්නේ. මේ ආ ඒ රතු වෙනවා තමයි බං, රතු වෙනවා. මොකෙද්ද කාලා අර ගිනි පොඩි හරි ගයිස් වහිනවා ගයිස්. ඈ වහිනවා. ටික බේරමු වැස්සේ කොහොමද? අපි ලොකු කඳුළු ගේන්න තිබ්බේ බං. ගයිස් මොකද්ද කරන්නේ අපි යනවද බං අද ගමන? හැබැයි ගයිස් යන් යන් යනවා ගයිස්. ආපහු නම් හැරෙන්න බෑ. අපි දැන් ටිකක් දුර ආවත් එක්ක. එනදී අපි බාන එනවා එහෙන්. අපි යන්. එනදී ගයිස් ඒගොල්ලෝ පොඩ්ඩක් වේලා එහෙම මොකද? ගයිස් ආගේ නම් කොහොම කරා? ගයිස් තෙමුණා. අපි සෑහෙන්න තෙමුණා. අතන අපි ෆෝන් එක විතරයි ආරක්ෂා ෆෝන් මේ කැමරාව විතරයි ආරක්ෂා කරේ. මොනවා කරන්නද දැන් ඉතින් අපි යන්. වැස්ස පෑවුවා ගයිස්. යන් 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 යන්. ගත්ත ගමන් මේ බලන්න ගයිස් මේ ඇතුලේ වතුර විදිනවා බං ඒ. මේ මෙතන ඇතුලේ වතුර විදිනවා බං. අඩෝ. ඔන්න ඉතින් ගානුනේ අපි බවන යනවා බලමු කොහොමද බවන යන්නේ කියලා. ඒ ඔහොම යන්න බෑ බං. කොහොම නම් යන්න බෑ ගයිස් පොඩ්ඩක් අර වහිමු බැහැ තමයි යන්නේ. හු හු ඒ උඩින් එන්න බෑ මේ කොටේ තියලා තියෙන්නේ හොඳේ. ආ. ගයිස් මං නම් මේ වතුර යටින් යනවා. අනේ ගයිස් වතුරෙන් යන්න බෑ ගයිස්. කුටා. ඒ මේ තියෙන්නේ බං මං කිව්ව දොළ දෙකට බෙදෙන තැන. ගයිස් පේන ඇති මෙහෙනුත් දෙයක් යනවා උඩටත් දෙයක් යනවා මේ බටේ තියෙන තැනින්. අපි බැලුවේ කොහෙන්ද යන්නේ කියලා බං කොහෙටද යන්නේ? අපි මේ ගියා. ඔව් දකුණු පැත්තෙන් තමයි හොඳ කෑල්ල තියෙන්නේ. දකුණු පැත්ත තමයි ගයිස් හොඳම තැන තියෙන්නේ. අන්න එතන තමයි ගයිස් අර භවන මුලින්ම පටන් ගන්නකොට කිව්වේ ඔව්. මෙතනින් පයින් එක තමයි. ඒක තමයි උඹට කිව්වා අතනින් වරෙන් කියලා. බෑ. වාඩි වෙන්නත් බෑ වගේ. ඉතින් ගයිස් ඔන්න දැන් සතු බහිනවා. බැස්සා. සතු දැන් සතුත් එක්ක මාත් බහින්න හදන්නේ. ආ. ගයිස් ඉතින් බැට් වෙනවා ගයිස්. අපේ කැමරා ඔටෝ එකක්. ඔව් ගයිස් අපේ එක හැර වෙනවා ගයිස්. ඒ කියන්නේ පුතා ගයිස් ඔයාලට පේනවද කොහොමද යන්නේ කියලා? දැන් නම් පිය ගන්න ඒ වගේ. පිය ගනින් බං. මොකද මේ ඔන්න කොහොමද? ඒ බයි කිව්වා අපිට දැන් ඔය පිය ගනින් බං කපන්. පිය ඇති බෑග් ගයිස් මේ කපමු. පිය ඇති බෑග්. හිතන්න බෑ ගස් කපන එක මේ වැඩිච එක කපන්න ඕනේ. ගයිස් ඔව් මේ සෙරප්පු බං. මේ සෙරප්පු දැන් අර අලවනි. මේ ගයිස් සෙරප්පු. ඉතින් ගයිස් අපිට හිතා ගන්න බැරි විදිහට අපේ සතුගේ සෙරෙප්පුව ගියා. අපි හෙව්වා හෙව්වා ඒ ගල යට සෑහෙන ගැඹුරුයි. අපිට ගන්න බැරි වුණා. ගයිස් ඉතින් ගයිස් කරන්න දෙයක් නෑ. අර අන්න අතන තියෙන උඩ දියැල්ල. පේන සෙරෙප්පුවක් ගියා. මොකද අඳගත්තා. ආ අර ගයිස් ඉතින් අපේ සතු නගින්න try කරනවා. ඕක නගින්න පුළුවන්ද බං? ඕක දිගේ පොඩ උඩට බලයන්. බහින්න තැනක් තියයිද? කොතනින්? මම එන්න කොහොමද? ඔයාලට පේන්නේ නැති අතන වාව් ගායිස් පට්ටම ලස්සන අතනින් වතුර යනවා උඩට උඩට යනවා යන් යන් ඉක්මනට යන්. යන්. ගයිස් ඔන්න අපි ඉතින් බාන්න එනවා. ඕක දිහා. බල ඉස්සනවා අතන ඔන්න බලහන්. අර ගයිස් මට ගයිස් එතන නගින්න බෑලු උඩ. අපි යමු උඩට. what? Wow guys. Guys ඉතින් කොහමද ලස්සන අපේ ගඟේ? ගයිස් ඉතින් අපි කොහොමද සියල්ලට ආවා. ගයිස් ඉතින් අපි මෙතන අපේ ව්ලොග් එක අපි ඉවර කරනවා. ඉතින් ගයිස් අපි එතන වීඩියෝ එකේ හොඳට හිටියට ඇත්තටම අපිට බය හිතුණා. එතන මාර ඒ කියන්නේ එතන අමුතු දෙයක් වගේ හිතා ගන්න බෑ. ඇත්තටම මාර විදියට බය හිතුණා. සතු හිමයි අන්තිමට ආවෙත් දෙවියන්ට මේ වැඳලා මේ කොළ අත්තක් එහෙම එල්ලලා ඇත්තටම මාරම බය වුණා ගයිස්..